notice කියලා කියන්නේ අපි නැති වෙච්ච දෙයක් සම්බන්ධව. දැන් හිතන්න ඔයාගේ mobile phone එක, school bag එක, pencil case එක නැති වුණා. එහෙම නැති වුණා කියලා දැන් ස්කූල් එකේ නැති වුණා නම් ඒක සම්බන්ධව ස්කූල් notice board එකට නැත්නම් ඔයගොල්ලන්ගේ වෙන මොන හරි display කරන item place එකක් තියෙනවා නම් ඒකේ දාන දැන්වීම. ඒකෙදි ලියන්නේ නැති වෙච්ච item එක ගැන. So this is a very important question. That is why I mentioned this is not only for O level and grade 10 textbook එකේ පළවෙනි පාඩමේ තියෙනවා loss notice ලියන විදිය. දැන් 10 වසර දුවල පුතාලා ඉන්නවනම් බලන්න ඔයගොල්ලන්ගේ පළවෙනි පාඩම අරගෙන ඒකේ තියෙන්නේ loss notice එකක් සහ found notice එකක් දෙකම තියෙනවා. And also මම කලින් කිව්වා වගේ ගිය පාර O level exam එකේ 2021 O level exam එකට 6 වෙනි ප්‍රශ්නට ආවේ අපිට loss notice එකක් ලියන්න. So you can't forget this one. අපි ඒ කියන්නේ 10 වසර ඉගෙන ගන්න දේවල් අමතක කරන්න බෑ 11 වසරට එද්දි. So 11 වසර syllabus එකේ ඇතුළේදී නැත්නම් 11 වසරේදී ඔයාලා loss notice practice කරේ නැහැ කියලා කියන්න බෑ. Because O level exam කියලා කියන්නේ grade 9, 10, 11 sometimes some of the questions ඔයාලා lower grade වල ඉගෙන ගත්ත ඒවා එන්නත් පුළුවන්. මොකද මේ knowledge එක අපිට ඕනේ. හරි. මෙන්න බලන්න සාමාන්‍යයෙන් loss notice එකක loss notice එකක ප්‍රශ්න එන්න පුළුවන් මෙන්න මේ වගේ. කොහමද? You have recently කියන්නේ මෑතකදී. ඔයා මේ මෑතකදී lost නැති කරගෙන තියෙනවා. නැත්නම් ඔයාගේ නැති වෙලා තියෙනවා your pet dog. වෙන ප්‍රශ්නේ ඔයාගේ ළඟදී ඔයාගේ pet dog සුරතල් බල්ලව නැති වෙලා තියෙනවා. ඔන්න සිද්ධිය ඕක තමයි. ටාස්ක් එක තමයි write ලියන්න notice. දැන් exam එකේදී අපිට කියන්නේ නෑ loss notice එකක් ලියන්න කියලා එන්නේ නෑ. හරි. ඔයාට specifically කියන්නේ this is an event notice, this is an loss notice ඒවා මුකුත් කියන්නේ. So we should be able to understand the type of notice by reading the given question. For you to understand, you have to do enough and more exercises. Write a notice covering කියලා කියන ආවරණය කරමින් all necessary details. All necessary කියලා කියන්නේ සියලුම අවශ්‍ය details කියන්නේ තොරතුරු to be displayed කියන්නේ ප්‍රදර්ශනය කරන්න. ඒ කියන්නේ මේ notice එක ලියන්න කියලා කියනවා අවශ්‍ය සියලුම තොරතුරු ඇතුළත් කරලා ඒක display කරන්න in the school notice board. ඔන්න ඔයාගේ සිද්ධිය. මම ආයෙ රීකැප් කරන්න ළඟදී මෑතකදී ඔයාගේ බල්ලව නැති වෙලා තියෙනවා නැත්නම් ඔයාගේ බල්ලව මිස්ප්ලේස් වෙලා තියෙනවා. මෙන්න මේකයි මේ loss කියන වචන වෙනුවට එන්න පුළුවන් තව වචනයක් තමයි misplace කියලා මතක තියාගන්න. misplace කියන වචනේ එන්නත් පුළුවන් missing කියලා එන්නත් පුළුවන්. right? so මේ මොකෙන් ආවත් ඒ indication එක දෙන්නේ you are given an indication to write a loss notice. මතක තියාගන්න. use about 40 to 50 word. මෙන්න මේ include කියන එක අමතක කරන්න බෑ. මේ include කියන්නේ content එකට එන ලකුණු දෙක. ඔයාගේ loss notice එක ඇතුලේ තියෙන්න ඕනේ the date it was lost. කවදාද බල්ලව නැති වුනේ? ඔයාට ලියන්න පුළුවන් මෙතන ඇත්තටම හරියටම මතකයි නම් ඒ දවස. එහෙම නැත්නම් approximately දල වශයෙන් මෙන්න මේ දවසේ වගේ. ගිය සතියේ දවසක. right? And if possible you can put the time as well. And also its appearance. මේ මොකද මේ කියන්නේ? මේ its කියලා කියන්නේ උගේ කියන එක. appearance කියන්නේ අපි සාමාන්‍ය appearance කියන්නේ පෙනුම කියන එක. උගේ බාහිර පෙනුම මොන වගේ එකක්ද? දැන් බල්ලෙක් නැතුණා කියලා notice එකක් ලිව්වට කාටවත් හොයාගන්න බෑනේ. And things to identify. වෙන මොනවා හරි ස්පෙෂල් දේවල් තියෙනවද මේ බල්ලව අඳුර ගන්න? ඔයාගේ බල්ලව. ඊට පස්සේ මෙන්න වැදගත්ම කොටස. ඔයාලට මතකද අපි notice එක ලියනකොට event notice එකේ අන්තිමටම දැම්ම invite කරා. All the students from grade 6 to 11 නැත්නම් all the students are kindly invited to attend කියලා. අන්න ඒක තමයි call to action. ඔකට කියන්නේ call to action කියලා. සාමාන්‍යයෙන් CA කියලා කියන්නේ ඔයාගේ notice එක කරලා notice එක read කරලා the reader කරන්න ඕන දේ මොකද්ද? The reader of your notice what they are supposed to do. එයාගේ call to action එක තමයි event එකට සහභාගී වෙන එක. That is why we write all the students are kindly invited to attend this exhibition කියලා ලිව්වේ event notice එකේ. but මෙතනදී අපි ලියන්නේ if found. දැන් ඔයා බල්ලෙක් නැති වුණා කියලා එයාගේ විස්තර ටික දීලා තිනවා. අන්තිමට බල්ලා හොයාගත්ත එක්කෙනාට කරන්න දෙයක් තියෙන්න බෑ. මේ if found කියන්නේ සොයාගත්තොත් where to return කියන නැවත බාර දෙනවා. or you can say where to hand over කියලා එන්නත් පුළුවන්. මේ වචනේම එන්න පුළුවන් return වෙනුවට එන්න පුළුවන් එකක් තමයි hand over කියලා. hand over කරනවා කියලා කියන්නේ
OVER අපි අතෙන් යමක් ගිහලා බාර දෙනවා කියන එක. So ඒ වෙනකොට return කියනවා කියන්න පුළුවන්. නැවත බාර දෙනකොටත් අපි return කියලා කියනවා. So if found where to return. ඔන්න ඔය විදිහට ප්‍රශ්නේ analyze කරගන්න. ප්‍රශ්නේ analyze කරොත් ලියන්න පුළුවන්. හරි. මේ ටික ඔක්කොම ඔළුවේ තියාගෙන so let's analyze the answer. So I have prepared the answer. Yeah. දැන් මේකේ තියෙන ප්‍රශ්නේ lost missing a dog. dog කෙනෙක් මිස් වෙලා තියෙනවා. දැන් මෙන්න මේකේ පටන් ගන්න තියෙන බල්ලාගේ නම. මේක අනිවාර්ය නෑ. ඒක ඔප්ෂනල්. ඒක වෙනුවට ඔයාට මෙතන මේ බල්ලාගේ වර්ගය වැදගත් වෙනවා ගොඩක් වෙලාවට. මොන ටයිප් එකේද? and also පුළුවන් නම් දැන් ඒකට අදාළව පින්තූරයක් මේ වගේ. ඔයාගේ එක්සෑම් එකේදී ලියද්දී ඉතින් බල්ලේගේ පින්තූරයක් කලවන්න බෑ. but if you want, if you have time පුළුවන් නම් ඇන්දට කමක් නෑ. but it is not compulsory. ඒක අනිවාර්ය නෑ. සහායේ බල්ලගේ පින්තූරය ඇන්දා කියලා. නැති වෙච්ච item එකේ පින්තූරය ඇන්දා කියලා වැඩිපුර ලකුණු නම් හම්බෙන්නේ නෑ. ඒක මතක තියාගන්න. so වැදගත්ම දේ තමයි point එකට ලියන එක, but for you to make it a little bit of attractive, පොඩ attraction එක වැඩි කරගන්න. මොකද ලියන එකේ attraction එක වැඩි කරගන්න සහ පොඩි value addition එකක් කරන්න වාගේ notice එකට බල්ලව දාන්න පුළුවන්. දැන් ඇත්තටම public එකේ ඔයා notice එකක් post කරනවා නම් නැත්නම් public තැනක notice එකක් paste කරනවා නම් බල්ලෙක් ඉන්න ඔයාගේ බල්ලගේ පින්තූරයක් තියෙනවා නම් ඒක දාන එක ඉතාමත් වැදගත්. ඒතර හොයාගත්ත එක්කෙනාට whoever finds your dog, so they can very easily connect the dots. Right. ඒතර බල්ලගේ නම ඕන්න ලියලා කමා එකක් දාන්න a labrador. මෙන්න මේ labrador cross කියන එක උගේ වර්ගය. ඒක බල්ලෝ වර්ග ඉන්නවනේ. ඒතර බල්ලෝ හදන සුරතල් බල්ලෝ හදන අය දන්නවා ඇති. ඒතර යාගේ වර්ගය දාන්න පුළුවන්. දාලා has been missing. has been missing කියලා කියන මෙතන perfect progressive එකක්. එයා නැති වෙලා තියෙනවා since 3rd May. since 3rd May. මැයි 3 වෙනිදා ඉඳන් නැති වෙලා තියෙනවා. මොකද දැන් බල්ලා නැති වෙච්ච දවස හරියටම කියන්න බැරි නම් ඔයාලට. right? බල්ලා නැති වෙච්ච දවස හරියටම කියන්න බැරි නම් you can put like this. A Labrador cross has been missing since 3rd May. since 3rd May නැත්නම් since last week. since last Sunday. since this morning. ඊට පස්සේ last seen කියලා අපි කියන්නේ දැන් අර සාමාන්‍යයෙන් අවසන් වරට දකින්නකොට දැන් සාමාන්‍ය මිනිස්සෙක් නැති වෙච්ච notice එකක් ලියද්දිත් අපි ලියන්නේ. so you can write notice for this one. කවුරු හරි පුද්ගලයෙක් නැති වෙච්ච එක ගැන ලියන්නත් පුළුවන්. අවසන් වරට last seen wearing කියලා කියන අන්තිමට ඇඳගෙන හිටියේ කියන එක. දැන් බල්ලාගේ ඇඳුම නෙමෙයි දැන් මිනිස්සෙක් නේ අපිට කියන්න පුළුවන් last seen wearing you can see whatever the dress they but බල්ලාගේ a red collar මෙන්න අඳුර ගන්න පුළුවන් දේවල්. මොකද අපේ notice එකේ කියනවා things to identify its appearance. උගේ පෙනුම සහ things to identify. ඌ අඳුර ගන්න දේවල් ලියන්න කියනවනේ. ඒතර ඒවා තමයි එකක් තමයි Labrador cross කියන එක්කෙනා එකක් එයා අඳුර ගන්න පුළුවන් easy. and a red collar with the name tag. අන්න දේවල් දෙකක් තියෙනවා. රතු පාට collar එකකුයි name tag එක. දැන් ගෙදරක හදන බල්ලෙක් නම් එයා අනිවාර්යයෙන්ම එයාට අවශ්‍ය විදිහට tag එකක් දාලා belt එකක් දාලා තියෙනවනේ. and also the license number is D5498. එතකොට මේ තුනම එයාව අඳුන ගන්න තියෙන ලක්ෂණ. තව තියෙනවා. ඊට අමතරව ඔයාලට ලියන්න පුළුවන් Nick කියන්නේ මේ බල්ලාගේ නම. is golden brown. උගේ පාට. in color. golden brown in color. and has a black snout. උගේ පාට golden brown. but ඌට තියෙනවා has a black කළු පාට. මොකද මේ snout එකක් කියන්නේ. snout එකක් කියලා කියන අපි බල්ලගේ අපි කියන හොම්බ තියෙන්නේ. ඔන්න ඕකට තමයි අපි snout එකක් කියලා කියන්නේ. so you can say Nick is a golden brown in color and has a black snout. and also there is a white patch on its head. උගේ මේ its කියන්නේ උගේ ඔළුවේ තියෙනවා white patch. සුදු පාට පැල්ලමක් තියෙනවා උගේ ඔළුවේ. මොකද මේ වගේ වැඩිපුර විස්තර දාන තරමට හොඳයි. ඒතර බල්ලා ඉක්මනට හොයා ගන්න පුළුවන්. ඒතර කොහෙද හරි කවුරු හරි එක්කෙනෙක් දැක්කොත් එහෙම දැන් උගේ නම දන්නේ නැති වෙන්න පුළුවන්. Labrador cross බල්ලෙක්ව රතු පාට කොලර් එකකුයි name tag එකක් with the license plate. license number එක D5498 golden brown color එක්කෙනෙක් එක්ක ඌට තියෙනවා කළු පාට snout එකක්. and also එයාගේ head එකේ තියෙනවා කියලා කියනවා white patch එකක්. දැන් මෙන්න මේ patterns ටික මතක තියාගන්න ගොඩක් වෙලාවට loss notice එකක් ලියද්දි there are
අර තියනවා කියන පැටර්න් එක අපිට ඕන වෙනවා. මොකද අපිට ගොඩක් කලාට ලොස් නෝටිස් එක කියලා නැති වෙච්ච දෙයක් හෝ නැති වෙච්ච කෙනෙක් ගැනනේ. ඒතර ගොඩක් කලාට there is කියන පැටර්න් එක අපිට ඕන වෙනවා. හරි. දැන් ඒතර මෙතෙන්න වෙනකන් up to now up to this state what we have done මෙන්න මේ ටික නැති වෙච්ච date එකයි එයාගේ appearance එක and things to identify ඔය ටික ලියලා තියෙන්නේ. ඊට පස්සේ මොනවද කියන්නේ? see අපේ ප්‍රශ්නේ කියනවා if found where to return හොයාගත්තොත් කොහොටද බාර දෙන්නේ කියන එක. මෙන්න ඒ ටික ලියලා තියෙනවා if found. ඒතර ප්‍රශ්නෙම්ම පුළුවන් තරම් ගන්න බලන්න ළමයි අලුතෙන් දේවල් ලියනකොට වඩා you try to take content, try to extract content from the question itself. Question එකෙන් මාර ගන්න බලන්න. If found, please contact the closest. කරුණාකර සම්බන්ධ වෙන්න. The closest කියන්නේ ආසන්නම කියන එක. This is a superlative එක. Close, closer, closest. ආසන්නම police station එක or call 1122432432. ඒතර ඔයාට බල්ලව හම්බුනොත් මොනවද කරන්න කියලා තියෙන්නේ? ළඟම පොලිස් ස්ථානය සම්බන්ධ කරගන්න. එහෙම නැත්නම් කෝල් කරන්න කියලා කියනවා 11224324 කියලා ෆෝන් නම්බර් එකක් දෙන්න පුළුවන්. and also in addition to that මේක හම්බෙච්ච එක්කෙනාට නැත්නම් මේ නෝටිස් එක දකින්න කට්ටියට බල්ලව හොයන්න encourage කරන්න ලියලා තියෙන එකක් තමයි a handsome reward එකක්. මේ reward එකක් කියලා කියන්නේ ත්‍යාගයක් කියන එක. so වටිනා ත්‍යාගයක් awaits. awaits කියලා කියන්නේ අර මග බලාගෙන ඉන්නවා කියන එක නේ වටිනා ත්‍යාගයක් සූදානම් වෙලා තියෙනවා. anyone who provides ඕනම කෙනෙක් provides කියන කෙනා ලබා දෙන any information on Nick. ඒ කියන්නේ Nick ගැන යම්කිසි තොරතුරක් ලබා දෙන ඕනම කෙනෙක්ට reward එකක් නැත්නම් handsome reward එකක් a valuable gift එකක් ලබා දෙනවා කියන එක. දැන් මේ වගේ loss notice එකේ structure එක මේක තමයි. ඒතර loss notice එකක් ලියද්දී අපි අර event notice එකේ වගේ යටින් signature එක දාලා date එක දාන එක අනිවාර්ය නෑ. and the date දාන එක අනිවාර්ය නෑ because මේකේ purpose එක තමයි you are reporting something you have lost and your purpose, your ultimate purpose is to find that particular object or the person or a thing. so ඒක නිසා ඒකෙදි අපිට එහෙම specifically ඕනේ නෑ. නමුත් වැදගත්ම දේ තමයි මේකෙදි ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් විදිහක්. එහෙම නැත්නම් ඒ නැති වෙච්ච item එක බාර දෙන්න පුළුවන් විදියක්. there should be a way to contact. දැන් මේකේ contact කරගන්න විදිහක් දීලා තියෙනවා. phone number එක දීලා තියෙනවා. එහෙම නැත්නම් police station එකට බාර දෙන්න කියලා තියෙනවා. so if you want you can put any other alternative methods. දැන් මෙන්න මේක very important. so then I suggest you to please take time leisurely කිසිම හදිස්සියක් නැතුව මේ ප්‍රශ්නේ හොඳට study කරලා ප්‍රශ්නේ හොඳට analyze කරලා මේ question එකත් එක්ක මේ answer එක practice කරන්න. you practice as much as possible. in addition to that තනියෙන් ලියන්න try කරන්න. okay so loss notice එක ආවොත් exam එකේ probably term test එකට වෙන්න පුළුවන්. and also I am talking to grade 10 students as well. not only grade 11 students, grade 10 students also. මේක ගොඩක් වෙලාවට ඔයාලගේ third term එකට එන්න පුළුවන්. මොකද 10 11 දෙකටම සමානයි. මම කලින් කිව්වා වගේ 2021 O level exam එක තමයි හොඳම example එක. so ගොඩක් දරුවෝ event notice practice කරාට අපිට ආවේ 21 දී ආවේ 10 වසරේ notice එක. හරි? ඒක එන්න පුළුවන්. බලන්න තව ප්‍රශ්නයක් මෙන්න මේක. මේ ප්‍රශ්නේ මම ඔයගලන්ට explain කරන්නම්. I am not going to write the answer. You have to do this as a homework. මේක 2000 මෙතන 2021 ආපු ප්‍රශ්නේ. මෙන්න 2021 O level exam paper එකේ තියෙන. paper එකේ ආපු exact question එක. I will brief this question and I will give you some tips for you to write, but I am not going to write the answer. I think yes. yeah practice කරන්න දාලා තියෙනවා ඔයගලන්ට. මම ලියන විදිය පොඩ්ඩක් brief කරන්න. loss notice task එක 2021 O level. ඒකේ අපිට ආවේ මෙන්න මේකයි. you lost. ඔයා නැති කරගෙන තියෙනවා your pencil case. කලින් එකේ බල්ලෙක් මේකේ pencil case එක. හැබැයි ගොඩාක් ඒවා අපිට ගලපන්න පුළුවන්. you have lost. ඔයා නැති කරගෙන තියෙනවා your pencil case. ඔයාගේ pencil case එක in the school library. මෙන්න date it was lost. අපෙන් අහන්නේ date it was lost, place එක අහන්නේ නැහැ. right. ඒතර ඔයාගේ place එක ගන්න පුළුවන්. in the school library එකේදී නැති කරගෙන තියෙනවා මෙන්න location එක. මොකද්ද නැති කරගෙන තියෙන්නේ? pencil case එක. you want to find it. ඔයාගේ requirement එක තමයි by writing this notice ඒක හොයාගන්න එක.
write a notice බලන්න මේ ප්‍රශ්නේ තාවේ 2021 O level paper එක write a notice කියලා විතරයි ආවේ. It doesn't specifically mention to write a loss notice or event notice. So we have to decide whether it is an event notice the or loss notice the. අන්න ඒකයි දුවපතේ මතක තියාගන්න ඕනේ. අපිට කොයි වෙලේවත් paper එකේදී specifically කියන්නේ write a loss notice, write an event notice and also 14 වෙනි ප්‍රශ්නේදී අපිට කියන්නේ නැහැ write an informal letter, write a formal letter ඒවා මුකුත් කියන්නේ නැහැ. So you need to know by reading this question මේ මොකක්ද කියන්නේ කියලා තේරුම් ගන්න. Write a notice to be displayed in the school notice board. Use about 40 to 50 words, same structure. බලන්න මේ ප්‍රශ්නේ ඇනලයිස් කරලා include කරන්න කියලා කියනවා the date it was lost. මේක නැති වෙච්ච දිනය. හරි. thing in the pencil case it should be things වෙන්න ඕනේ. මේක S එකක් එන්න ඕනේ things in the pencil case. ඒක ඇතුලේ තිබ්බ දේවල්. දැන් ඔයාලට මතකයි නම් බල්ලා ගැන ලියද්දි අපි ලියුවේ කොහමද? එයාගේ හොම්බ ගැන ලිව්වා, එයාගේ appearance එක ගැන ලිව්වා, එයාගේ කලර් එක ගැන ලිව්වා, brand එක ගැන ලිව්වා. likewise මේක ගැන ලියද්දිත් අපිට ලියන්න පුළුවන් මොන වගේ pencil case එකක්ද? what is the color of your pencil case? and also things in the pencil case කියලා කියන්නේ ඒක ඇතුලේ තියෙන දේවල්. you can write pens, your school ID card, sharpener, color pencils, correction, likewise දේවල් මේකට ලියනවා. if found where to return හම්බුනොත් කොහොමද return කරන්න කියන එක ඔයාලට ගන්න පුළුවන් මොකෙන්ද? loss notice එකේ අපි ලියපු dog එකෙන්ම ගන්න පුළුවන්. right? so මෙන්න මේකෙදි පොඩ්ඩක් ඕගලන්ට මෙන්න මේ pattern එක practice කරන්න. same thing loss notice missing a pencil case කියලා start කරන්න පුළුවන්. I'll do one thing. I'm not going to write the complete answer because you have to practice. ඔයාලට පටන් ගන්න පුළුවන් මේ වගේ ඕනනම් active voice එකෙන් ලියන්න පුළුවන් I have recently lost. මම ළඟදී නැති කරගෙනද lost. මොකද්ද නැති කරගෙන තියෙන්නේ? my pencil case. pencil case. මම ළඟදී නැති කරගෙන තියෙන මෙන්න මේ නැති වෙලා තියෙනවා එකෙන් ගන්න පුළුවන්. pencil case in the school library මෙතනින්ම ගන්න පුළුවන්. pencil case in the school library. school library නේද තියෙන්නේ? yeah, library. right, I have written the introduction line for you guys. So what you have to do is මේකේ ඊට පස්සේ ලියන්න ඕනේ ඒක appearance එක. ඒක මොන වගේ එකද හොයාගන්නේ. ඒක ලියා ගන්න line එක තමයි it is කියලා ගන්න. it's a මොනවා හරි brand එකක නමක් දාන්න. and color එක ලියන්න පුළුවන්. you can write the brand, color, likewise. so likewise ඒකේ තියෙන දේවල් ඔක්කොම and මේක ඇතුලේ තියෙන දේවල් ලියන්න. there are කියලා ඇතුලේ තියෙන දේවල්. ඒ ටික ලියන්න. there are sharpeners, pencil case, likewise. finally if found කියලා control කරන්න. so I hope you will be able to write this. I'm not going to write this one.